ද්‍රව්‍යයන් තුනක් සඳහා විද්‍යුත් ප්‍රතිරෝධකතාව රෝ උෂ්ණත්වය T සමග විචලනය වන ආකාරය ABC යන ප්‍රස්තාර තුනෙන් පෙන්නුම් කරයි. එතකොට R කියන එක සමානයි රෝ L බෙදීම A. එතකොට R කියන එක සමානුපාතිකයි නේද රෝට. හරිද? දැන් සන්නායකයක් මොකද රත් කරපුවාම ඒකේ මේ ප්‍රතිරෝධයට වෙන්නේ. ප්‍රතිරෝධය එන්න එන්න වැඩි වෙනවනේ. මේ විදිහනේ මේක මේ සන්නායක කියන්නේ. එතකොට අර්ධ සන්නායක වල ඕකේ අනිත් පැත්ත නේද? රත් කරනකොට මේ ප්‍රතිරෝධය ටිකක් අඩු වෙනවනේ. එතකොට මේ විදිහ ගන්න පුළුවන්. මේක මොකද්ද මේ කියන්නේ? මේ බිංදුවේදී ප්‍රතිරෝධයක් නෑ මේකේ මේ. ඔහොම වෙලා එක උෂ්ණත්වයකට පස්සේ එකපාර වැඩි වෙනවා. මේක තමයි මේ සුපිරි සන්නායක කියන එක මේ. හරිද? මේක සන්නායක. මේක අර්ධ සන්නායක. මේ තියෙන්නේ මේ දෙවෙනි උත්තරේ එන්නේ..